Hello boys and girls. ඔයාලා සාදරයෙන් පිළිගන්නවා බොක්කලා බොක්කිලා ටික. ගොඩක් අය ආසාවෙන් හිටපු OB23 update එකෙන් පස්සේ අශ්වයව දෙන්න හිටියනේ. පැද්දද කට්ටිය අශ්වයව? चीटिंग करता है तू, चीटिंग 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 करता है तू। The true mirror of the unconscious. අශ්වයෝ තාම අපේ රෑන්ක් මැච් වලට ඇවිල්ලා නෑ. ඒ වුණාට ආරංචියක් නම් තියෙනවා. කාෆ්ලෑන්ඩ් වලට ඇවිල්ලා කියලා මං දැක්කා මේ දවස් ටික YouTubersලා මේ ගේම් ප්ලේයර්ස්ලා මේ සෙල්ලම් කරනවා. මටත් හිතුණා ඉතින් අශ්වයෙක් පැදලා බලන්න. පදිමුද අශ්වයෙක්? ඒකෙත් අමුතුම ලල්ලයක් ඇති නේ. මං වීඩියෝ දෙක තුනක් දැක්ක, තාම පැද්දේ නම් නෑ, ගියේ නෑ. වීඩියෝ එකත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න. ඒකේ කෝඩ් එක ඕන නම් කෝඩ් එක මං අතරමැද දානවා. වීඩියෝ එකේ අතරමැදදී කෝඩ් එක දානවා ඔයාලට සෙට් වෙයි. කෝඩ් එක මේ ඒ කියන්නේ තියෙන අයට නෙමෙයි මං කියන්නේ, කෝඩ් එක නැති අයට. කෝඩ් එක නැති අය ඒකෙන් ගිහිල්ලා ආතල් එකක් ගන්න. එහෙනම් අපි සෙට් වෙමු මේ පැත්ත. Okay, let's go. හරි ගයිස්, අපි දැන් යන් අශ්වයෝ පදින්න කාෆ්ලෑන්ඩ් එකට ඇවිල්ලා සර්ච් බාර් එකේ කෝඩ් එක ගහපුවාම කෙලින්ම අපිට ගිය හැකි. මං කෝඩ් එක දානවා වීඩියෝ එකේ කොහේ හරි තැනක කෝඩ් එක ඇති. ඔයාලා වීඩියෝ එක ඉවර වෙනකන් බලලා ලයික් කරලා ෂෙයා කරලා මොකක් හරි රෙද්දක් කරමු. මොකක් හරි එකක් කරලා සපෝට් එකක් දෙන්න. මේ කෝඩ් එක වීඩියෝ එකේ මං දානවා, ඒක බලා ගන්න. කෙලින්ම මෙතන සර්ච් කරපු ගමන් එනවා අපිට. අපි ගිහිල්ලා බලමු මොකද්ද මේකේ තියෙන ආතල් එක ලල් එක මොන වගේද කියලා. කෝ බං නෑනේ මේක වෙලා යනවනේ. පොට්ට සිරි වෙනවා. පොඩ්ඩක් ඉන්න සෙටින්ග්ස් දාන්න. වාව්. අඩෝ බලපන්කෝ බං මෙතන තියෙන ආතල් එක. අඩෝ. ගරීනා මේ පාර නම් වෙනස් විදියකට ඉඳලා තියෙනවා. අඩේ මලු. අපිත් දැන් අපිත් පදිමු. අපිත් අශ්වයෙක් පැදලා ආතල් එකක් දාමු. යමන් මචං. ලොකියක් නිකමට ගන්න. දුරු ඉන්නවා, සුදු ඉන්නවා, කළු ඉන්නවා. සුදු එකෙක් ගමු. ඊ කොළු ගියා සුදු නිසා. අඩෝ සුපිරි බං. ගායිස්. තව ඉස්සරහට මොන මොන ඒවා එයිද දන්නේ නෑ ගරීනා. ස්කයි බෝඩ් එකේ යන ගමන් වෙඩි තියන්න එකක් ආවා. ඒකේ මරාගත්ත පුළුවන් තරම් ඉවසගෙන හිටියා ඒක. දැන් ආයෙ මෙන්න අශ්වයෙක් දාලා. බලමු බලමු තව ඉස්සරහට මොන මොන එයිද දන්නේ නෑ. හැබැයි මේකත් අවුලක් නෑ. ෂේප් එකේ ආතල් එකේ ගැහුවා. පොඩ්ඩක් අර බැලන්ස් නැති ගතියක් තියෙනවා ඒක. ඒක හොඳයි. මේ අපේ රෑන්ක් මැච් වලට මේක එනවා කියලා මේ මං දැක්කා. BR වලට එහෙම ආවොත් නම් වෙනසක් කරපු හැකි නේ. මගේ චැනල් එකේ පළවෙනි වීඩියෝ එක අඩුපාඩු ඇති, ගොඩාක් අඩුපාඩු ඇති. අපි ඒවා හදාගෙන ඉස්සරහට යන්. අඩුපාඩු ටික මේ කට්ටිය බලලා මට කියන්නකෝ මං කොහොමද කරන්න ඕනේ. අපි වැරදි හදාගෙන අඩුපාඩු හදාගෙන බාධක මැදින් ඔන්නෝම අපි කරගෙන යන් ඉස්සරහට. සපෝට් එකක් ඉතින් ඔයාලගෙනුත් ඕනේ. හැබැයි මේකේ අමුතුම ආතල් එකක් තියෙනවා. නැත්තෙමත් නෑ. අර පොඩ්ඩක් බැලන්ස් නැති ගතියක් තියෙනවා. ඒක ගණන් ගන්න එපා, හුරු නෑ. මං ඔච්චර දවස් මේක සෙල්ලම් කරන්න බලන් හිටියේ. ඒ වුණාට මේ සෙල්ලම් කරන්න හම්බුන්නේ නෑ. වෙලාවක් තිබ්බේ නෑ. අද පොඩ්ඩක් හිතුණා වීඩියෝ එකක් දාගෙන පොඩ්ඩක් පැදලා බලන්න ඕන කියලා අශ්වයාව. මං මේ කෝඩ් එකේ සීන් එක මං කෝඩ් එක දාන්නම්. කෝඩ් එක තියෙන යාළුවන්ට, ඒ කියන්නේ මේක ගැන දන්න යාළුවන්ට නෙමෙයි මං මේක දැම්මේ. දන්නේ නැති අයට. සමහරක් අය ඉන්නවා දන්නේ නැති අය. කෝඩ් හොයාගන්න බැරි අය. එහෙම අයට දැම්මේ. තියෙන අය ඉතින් කැමති නම් බලන්න, නැත්තම් බැලුවා කියලා ඉතින් වැඩක් වෙන්නේ නෑ. දන්න අය, තියෙන අය, කෝඩ් තියෙන අය. ඒ හින්දා මේ කැමති නම් විතරක් බලන්න. ලයික් එකක් දාගෙන යන් ඉතින්.. මගේ චැනල් එකේ පළවෙනි වීඩියෝ එක. ඉස්සරහට හොඳට වීඩියෝ ටිකක් දාන්න බලාපොරොත්තු වෙනවා. එතකන් ඉතින් මෙහෙම යන් අවුලක් නෑ. මට පුළුවන් විදිහට මං කරනවා. මොනවා හරි ඉතින් කියන්නත් එපායැ. ඔය පොයිය කෙලිනවා. හරි හරි අවුලක් නෑ. මේ මොකද්ද බං? මට උඩෝ. ආ. කවුද මේ කවුබෝයි වගේ? මේකා මේ ගෙවල් අස්සෙමනේ රින්ගන්නේ. උට්ටප්පරයයි. කොහෙ කොහෙ යන්නේ දන්නේ. පොඩි ලැග් එකක් යනවා ගණන් ගන්න එපා. අඩෝ එනිමියෙක් නෑ කියපන්කෝ. අපි යන්කෝ ආයෙත් අර පැත්තටම යන්. අපි යමන් පුතා. යමන් යමන් කෑ ගහ ඉන්නේ ආයෙත්. අඩෝ ඒකෙත් අමුතු මාතලයක් තියෙන පොඩ්ඩක් හැබැයි බෝරින් නේ. කෝ බං. හරි හරි අපි මෙයාව ගාලට දාලා පොඩි වටයක් ගහමු. මේ මොකෙද්ද බං මේ කරත් එක ඉන්නේ? ඔහොම හිටහන් බලන්න. අඩෝ. ආ අරුගේ හෙල්ත් එකත් වැඩි වෙනවා. අඩේ බලපන් පට් ලස්සනයි බං. එතන දෙන්න ඉන්නේ අරන්. මේ මොකක්ද? වීඩියෝ එක.